හරි. මාමා ඉන්නකොට එකපාරට නූල් කෑල්ලක් හරි ඉදිකටු කෑල්ලක් හරි හිර වෙලා මැෂින් එක කැරකෙන්නේ නැතුව හිර වෙනවා. කොහොමද හදාගන්නේ? හදාගන්න කෙනෙක් හොයාගන්නත් නැහැ. ඒක ගැන තමයි මම කතා කරන්න යන්නේ. ඉතින් ඒකට කලින් මට කියන්න දෙයක් තියෙනවා. වීඩියෝ එකේ යට තියෙනවා subscribe button එක. ඒක ක්ලික් කරන්න. එතකොට තමයි මම සතුටු වෙන්නේ. ඊට පස්සේ bell icon එක ක්ලික් කරන්න. මම අලුතෙන් වීඩියෝ එකක් දැම්මම ඔයාට ඉක්මනින්ම ඒ වීඩියෝ එක බලන්න පුළුවන්. ෂෙයා කරන්න. එතකොට ඔයාගේ යාළුවන්ට මේක දකින්න පුළුවන්. හරි. ගොඩක් වෙලාවට ඔය නූල් හිර වෙන එක වෙනවා අපිට නොදැනුවත්වම ෆුට් ලිෆ්ටර් එක අපි කකුලෙන් පුට් එක උස්සන කෑල්ල. අන්න ඒ කොටස අපිට නොදැනුවත්වම මහන වෙලාවට තල්ලු වුණොත් එතකොට ටෙන්ෂන් එක රිලීස් වෙනවා. නූල් බොරුල් නිසා කැරියර් එක වටේ එදිලා නූල් ඒ විදිහට කැරියර් එකේ හිර වෙනවා. ඒක ගැන සැලකිලිමත් වෙන්න. ගොඩාක් වෙලාවට ඒක වෙනවා මම දැකලා තියෙනවා. ඉස්සෙල්ලාම මේ මම මාක් කරලා තියෙන ෆින්ගර් එකේ ඇණිය ගලවන්න. දැන් හිර වෙලානේ තියෙන මැෂින් එක මොකුත්ම කරන්න බෑ. පීඩොක් ප්ලේට් ගලවනවා, ෆුට් එක ගලවනවා. ඊළඟට කරන්නේ මේ ෆින්ගර් එකේ ඇණිය ගලවනවා. ඊළඟට ඔන්න දැන් ෆින්ගර් එකේ ඇණිය ගලවලා තියෙන්නේ. ඔයාට මැෂින් එක කරකවන්න පුළුවන්. දැන් ඉස්සෙල්ලා වගේ හිර නැහැ. ඕනම් පැත්තකට කැරියර් එක කරකව ගන්න පුළුවන්. මෙතන මම මාක් කරලා තියෙනවා දැන් ෆින්ගර් එකේ ඇණිය ගලවලා තියෙන්නේ. හරි. ඊළඟට මේ මම පෙන්නලා තියෙන ඇන හතරට මුකුත් කරන්න එපා. ඒක ගලවන්න එපා. අපිට ගලවන්න අවශ්‍ය වෙක නෙමෙයි. ඒ ඇන වලට අතවත් තියන්න එපා. ඒ ඇන හතර හැමම තියන්න. මොකද ඕක ගලව ගත්තොත් එහෙම අනිත් පැත්තේ තියෙන ඇන තුනත් එක්ක කොමාරු වුණාම ඇන දාලා හයි කරන වෙලාවට ඇන මාරු වෙලා හරියට හයි කරගන්න බැරුව යනවා. ඒක නිසා මේ ඇන හතරට මුකුත්ම කරන්න එපා. ඒක ඒ විදිහටම තියන්න. right. අපි ගලවන්න ඕනේ මේ ඇන තුන. මේ ඇන තුන පොඩි තහඩුවක් වගේ කොටසක් නිකන් පොඩි කර්ව් එකක් තියෙන කැරියර් එක වටේ තියෙන කෑල්ල තද කරලා තියෙන ඇන තුන ගලව ගන්නවා. එතකොට ඔයාට පේනවා දැන් කැරියර් එකේ ඉනර් එක අපි ෂටල් එක දාන කෑල්ල වෙනම ඔයාට දැක ගන්න පුළුවන්. කෑල්ල ඉවත් කරපුවාම ඇතුලේ කොහොමද තියෙන්නේ කියලා ධාරය ඇතුළට රිංගවලා තියෙන්නේ. ඒ ඇතුලේ තියෙන ධාරයට දාලා තියෙන්නේ. right. දැන් ඔයා කරන්න ඕනේ මේ කැරියර් එකේ ඇතුලේ අපි ෂටල් එක දාන කූරෙන් අල්ලලා එළියට අදින ගමන් හෑන්ඩ් වීල් එක ඉස්සරහටයි පස්සටයි කරකවන්න. එතකොට මේක එළියට ගැලවිලා ඔයාගේ අතට එනවා. ගොඩක් තදයි නම් සමහරක් වෙලාවට ගොඩක් තද වෙලා දිනවා. ඒ වෙලාවට අඬුවක් පාවිච්චි කරලා කමක් නැහැ මේක අල්ලගන්න. හැබැයි ගොඩක් තදින් අල්ලන්න අපරන්න එපා. මොකද ඕක ඇද වෙන්න පුළුවන්, කැඩෙන්න පුළුවන්. ඒක නිසා පරිස්සමෙන් අඬුවෙන් අල්ලගන්න. ගොඩක් තදයි නම් නැත්තම් අතින් අල්ලන්න. අල්ලගෙන හෑන්ඩ් වීල් එක කරකවන්න. එතකොට ගැලවෙනවා. දැන් ගැලවුණාට පස්සේ පේන්නේ ඔන්න ඔය විදිහට ඇතුලේ කුණු තියෙනවා, නෝල් කෑලි තියෙනවා, දූවිලි තියෙනවා. ඒ ටික ඔක්කොම සුද්ධ කරන්න. ඊට පස්සේ බලන්න කැරියර් එකේ පොයින්ට් එක කඩතුළු වෙලා වගේ තියෙනවා කියලා අර නූල පැටලෙන තැන පොයින්ට් එක. ඒක තුනී වැලයකට දාසිකින් ගොඩක් ගන්න නැතුව චුට්ටක් කඩතුළු ටික මැකින්න ගෑවට කමක් නැහැ. එහෙම දෙයක් වෙලා නැත්නම් හොඳ තත්ත්වෙන් තියෙනවා නම් ඒක කරන්න යන්න අවශ්‍ය නැහැ. ඔතන හොඳට සුද්ධ කරගන්න. සුද්ධ කරගෙන ඊට පස්සේ ආයෙ නැවතත් අර විදිහටම අපි එළියට ගත්ත කැරියර් එකේ ඉනර් එක තියෙනවා ෂටල් එක වැටෙන කෑල්ල. ඒක අර විදිහටම අල්ලලා අර කැරියර් එකේ ඇතුලේ තියෙන ධාරයත් අස්සට මේ ඔය අතේ තියන් ඉන්න කොටසේ ධාරෙත් රිංගවල එකපාරට රිංගවන්න බෑ. මේක අමාරුයි. රිංගවල ඒකේ කට් එක තියෙනවා එක තැන කට්ටේ නැති මේ කෑල්ලේ කට්ටේ නැති තැනක් තියෙනවා. අන්න එතනින් රිංගවන්න ලේසි. රිංගවල හෑන්ඩ් වීල් එක කරකවන්න. එතකොට කැරියර් එක ඇතුළට වැටෙනවා. දැන් මේ විදිහට කැරියර් එක ඇතුළට ඔයාලට දාගන්න පුළුවන්. දැන් හරියට ග්‍රූ එකට වැටලා තියෙන. මේක ටිකක් දාන්න අමාරුයි. බය වෙන්න එපා. මොකුත් වෙන්නේ නැහැ. ඒ ග්‍රූ එකේ එක තැනක් තියෙනවා කට්ටේ නැති තැනක්. අන්න ඒ තැන කැරියර් එකේ කට්ටේ තියෙන පැත්ත. ඒ කියන්නේ මේ ඇරිලා තියෙන පැත්තට මේ අනිත් පැත්තට රිංගවන ගමන් අර කට්ටේ නැති තැන අතේ තියන් ඉන්න කැලේ කට්ටේ නැති තැන ඇතුළට රිංගවන ගමන් හෑන්ඩ් වීල් එක දෙපැත්තට කරකවන්න. එතකොට එක තැනකදී මේක ඉබේම වැටෙනවා ඇතුළට. එතකොට කිසිම කරදරයක් වෙන්නේ නැහැ ඔයාට. ඊළඟට ඔයා ගලවපු කොටස නැවත තිබුණ විදිහටම තියලා ඇන තුන හොඳට තද කරන්න. මේක බාගෙට තද කරන්න එපා. සම්පූර්ණයෙන්ම ඇතුළට බහින්න විදිහට තද කරන්න. මොකද ඔයාට තද වුණා කියලා තේරුණාට සමහරක් වෙලාවට තද වෙන්නේ නැතුව තියෙයි. ඊළඟට ඔයා මහන වෙලාවකට මේක බුරුල් වෙයි. එතකොට ප්‍රශ්නයක් වෙනවනේ. ඒක නිසා හොඳට බලලා මේකට පොඩි ස්ක්‍රූ පුණියක් ඕනේ. ලොකු ස්ක්‍රූ පුණියක් වලින් බෑ. තලයේ දිග, තලයේ ඉස්සරහා චූටි, හැබැයි දිග. ඒ වගේකින් තමයි මේ ගලවන්න පුළුවන්. මොකද මේක ටිකක් තදයි. චූටි ස්ක්‍රූ පුණියක් වලින් ගලවන්න try කරලා ඉවරලා ඇනේ සවුත්තු කරගන්න එපා. ඊළඟට නැවතත් හයි කරන්න ෆින්ගර් එක තිබුණ විදිහට ෆින්ගර් එක මෙහෙම හයි කරනකොට ඉන්දිකටුව පාත් කරලා අලුතෙන් ඉන්දිකටුවක් හයි කරන්න. හයි කරලා පාත් කරලා බලන්න
අර ඉදි කටුව කැරියර් එක ඇතුළට බහින්න තැන තියෙනවනේ. ඒකේ හරි මැද්දෙන් එනවද කියලා. වම් පැත්තෙනුත් නෙමෙයි දකුණු ඉස්සරහෙන් පස්සෙන් නෙමෙයි. හරි මැද්දෙන් එන විදිහට තියන්න. ඔයාට මේ ෆින්ගර් එක ඉස්සරහට පස්සට අරගෙන ඉදි කටුව හරියට ඉදි කටුව බහින තැනින් ඇතුළට බස්ස ගන්න. තද කරන්න ෆින්ගර් එක පීඩොක් ප්ලේට් හයි කරලා මහන්න. අනිවාර්යයෙන්ම මැෂින් එක මැහෙනවා. බැරි වෙලා හරි මැෂින් එක මැවුනේ නැත්තම් මම අර ඕගලන්ට ටයිමින් තියෙන හැටි කියලා දුන්න වීඩියෝ එක තියෙනවනේ. අන්න ඒ වීඩියෝ එක බලාගෙන මැෂින් එකේ ටයිමින් තියාගන්න. වැඩේ ගොඩ.